හොඳයි හිතන්න ඔයාට කියන්න ඕනේ නත්තල අත ළඟ නැතන් අලුත් අවුරුද්ද අත ළඟ. එහෙමත් නැත්නම් අපේ ඇනිවර්සරි එක ළඟ ළඟම එනවා. එහෙම නැත්නම් ඔයාගේ උපන්දිනේ ළඟ ළඟම එනවා. මෙන්න මේ විදිහේ දෙයක් ඉංග්‍රීසි. කොහොමද මේක කියන්නේ ඕගොල්ලෝ? Christmas is near කියලා කියනවා. කියන්න පුළුවන්. බැරි කමක් නැහැ. හැබැයි ඔයාලා දන්නවද? මේ native speakersලා නත්තල ගැන විතරක් නෙමෙයි. මොන හරි උත්සවයක් වෙන්න පුළුවන්. නැත්නම් ඉවෙන්ට් එකක් වෙන්න පුළුවන්. නැත්නම් සීසන් එකක් වුණත් වෙන්න පුළුවන්. summer, autumn, spring වගේ එකක්. සිංහල කියන්නේ ඍතු කියන. ඉතින් මේ ඕනම එකක් මේ ළඟ ළඟ මේනවා. නැත්නම් අත ළඟ කියලා කියන්නේ. ඒ කියන්නේ කාලයෙන් ගොඩක් කිට්ටුයි. තව වැඩි කල නැහැ කියන දේ කියන්න. මේ near එහෙම නැත්නම් close කියන වචන වලටත් වැඩිය භාවිතා කරන විශේෂ එක්ස්ප්‍රෙෂන් එකක් තියෙනවා. ඒ ක්‍රමය තමයි just around the corner කියන එක්ස්ප්‍රෙෂන් එක. නැත්නම් right around the corner කියන එක්ස්ප්‍රෙෂන් එක. මම තව ටිකකින් කියලා දෙන්න කොහොමද මේක පාවිච්චි වෙන්නේ කියලා. මේ එක්ස්ප්‍රෙෂන් එක මේ කියන්නේ මේ just around the corner නැත්නම් right around the corner කියන එක්ස්ප්‍රෙෂන් එකම පාවිච්චි කරන්න පුළුවන් මේ යම් දෙයක් කාලයෙන් ළඟයි කියන එක විතරක් නෙමෙයි. මොන හරි දෙයක් භෞතික වශයෙන් ඒකේ මොකක් හරි තැනක් වැඩි දුරකින් නෙමෙයි කිට්ටුව තියෙන්නේ කියලා කියන්නත්. ඉතින් කොහොමද මේ පාවිච්චි වෙන්නේ? අපි උදාහරණයක් බලමු. මුලින් ගත්තොත් මේ කාලයෙන් කිට්ටුයි කියන තේරුම ගන්න. උදාහරණයක් විදිහට නත්තල අත ළඟ නැත්නම් නත්තර ළඟ ළඟම එනවා කියන්න ඉංග්‍රීසි භාෂාවේ නිතරම පාවිච්චි කරන්නේ මෙන්න මෙහෙම. ඒ තමයි Christmas is just around the corner. මේකේ තේරුම නත්තල කොන වටේ තියෙනවා එහෙම තේරුමක් නෙවෙයි. මේක කියන්නේ නත්තල අත ළඟ නත්තල ගොඩක් කිට්ටුයි කියන අර්ථය. ඒතර කොහොමද කියන්නේ? අලුත් අවුරුද්ද ළඟ ළඟම එනවා. New Year is around the corner නැත්නම් New Year is just around the corner. එහෙමත් නැත්නම් New Year is right around the corner. මේ just සහ right කියන කොටස් නැතුවත් අපිට කියන්න පුළුවන් නිකම්ම around the corner කියලා. ඒත් මේ වචන වලින් මේ අර්ථය තවත් තීව්‍ර වෙනවා. ඒ කියන්නේ මේ තව චුට්ටම චූටි කාලයයි තව ගොඩක් පොඩි කාලයයි තියෙන්නේ කියන අර්ථය තවත් වැඩිපුර දෙනවා මේ වචන වලින්. මේ just භාවිතය ගැන වෙන පාඩම මම කරලා තියෙනවා. ඒ ලින්ක් එක මම මේ වැඩසටහනේ අවසානයේදී දාලා තියෙනවා. හරි නත්තලයි නිව් ඉයර් එකයි විතරක් නෙමෙයි. අපිට උනම් වෙසක් ගැන උනත් නැත්නම් වෙන ඕන එකක් ගැන කියන්න පුළුවන් මේ විදිහට. වෙසක් is just around the corner. වෙසක් මේ අත ළඟ බොහොම කිට්ටුයි කියන තේරුම. අපේ ඇනිවර්සරි එක අපේ සංවත්සරේ අත ළඟ නැත්නම් අපේ සංවත්සරේ ළඟ ළඟම එනවා. Our anniversary is just around the corner. Our anniversary is very near, very close කියනට වඩා just around the corner භාවිතා වෙනවා වැඩි. ඒ විතර නෙමෙයි ඒක ලස්සනයි. මම කිව්වා මේ කාලයෙන් යමක් ළඟයි කියන වගේම මොන හරි තැනක් අපිට කිට්ටුයි කියන්න බොහොම කිට්ටුවෙන් තියෙන්නේ අත ළඟ තියෙන්නේ කියනත් මේ just around the corner අපිට භාවිතා කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට හිතන්න කෙනෙක් අහනවා could you please tell me where the post office is? කරුණාකරලා ඔයාලට පුළුවන් ද මට කියන්න තැපැල් කන්තරු කොහෙද තියෙන්නේ කියලා. අපිට කියන්න අවශ්‍ය නම් මේ තැපැල් කන්තරු තියෙන්නේ අත ළඟ නැත්නම් මේ හරියම කිට්ටුව මේ ළඟමයි තියෙන්නේ කියලා කියන්න අවශ්‍ය නම් අපිට කියන්න පුළුවන් post office is just around the corner. බලන්න මෙන්න මේ ඩයලොග් එක. ඔන්න ඔයගේ යාළුවා කියනවා I have a headache. ඔයා කියනවා I can get you some paracetamols from the pharmacy. ඔයාගේ යාළුවා කියනවා Is it far from here? ඔයා කියනවා No, it's just around the corner. I'll be right back. මොකද මේකේ තේරුම? මෙතන මුලින්ම ඔයාගේ යාළුවා කියනවා I have a headache. මට ඔළුවේ කැක්කුමක් තියෙනවා. ඊට පස්සේ ඔයා කියනවා I can get you some paracetamols from the pharmacy. මට පුළුවන් ඔයාට Panadol අරන් එන්න pharmacy. ඊට පස්සේ ඔයාගේ යාළුවා අහනවා Is it far from here? ඒක මෙහි ඉඳන් දුරද? ඔයා කියනවා No, it's just around the corner. නෑ ඒක මේ ළඟමයි තියෙන්නේ. මේ අත ළඟ. I'll be right back. මොකද මේ I'll be right back කියන්නේ මං ටක් ගාලා අපහු එන්නම් කියන එක. මේකනත් මම කෙටි ලස්සන වැඩසටහනක් කරලා තියෙනවා. ලින්ක් එක මේ වීඩියෝ එකේ අගට මම දාලා තියෙනවා. ඉතින් මේ just around the corner නැත්නම් right around the corner නැත්නම් around the corner කියන මේ phrase එකට මේ expression එකට ගොඩක් ළඟින් යන තවත් expression එකක් තියෙනවා at hand කියලා. ඒත් මේක 100% මේ just around the corner කියන expression එකට සමාන නැහැ. ඉතින් ඒක හින්දා මං හිතුවා ඒක ගැන වෙන වැඩසටහනකදී ඉදිරියේදී ඔයගොල්ලන්ට අරගෙන එන්න. ඔයගොල්ලෝ channel එකට අලුත් නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඉදිරියේ තව ගොඩක් වැඩසටහන් මං ඔයගොල්ලන්ට අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා. එයාගෙම මේ වැඩසටහන හොඳයි නම් like එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒක මේ channel එකට ගොඩක් වටිනවා. එන අපි තව වැඩසටහනින් හම්බෙමු. මම තිමිර රංජන මේ හරි ලේසි ඉංග්‍රීසි